ඔයාලට මම කියන්නේ පුළුවන් නම් ඇවිල්ලා යන්න බුල්ගේරියාවට. ඉතින් ඇත්තටම රුමේනියාවට වඩා බුල්ගේරියාව ඇත්තටම මාර ලස්සනයි. මේ ඒ කියන්නේ රුමේනියාවේ මේන් සිටි එක බුකාරිස් ගත්තොත් ඊට වඩා පිළිවෙලයි පිරිසුදුයි උපරිමයෙන්ම තියෙනවා බුල්ගේරියාවල සොෆියා මේන් සිටි එකේ. ඉතින් මාරම ලස්සනක් තියෙන්නේ. ඉතින් ඔයාලට මම කියන්නේ පුළුවන් නම් ඇවිල්ලා යන්න බුල්ගේරියාවට. මාර ලස්සනයි. ඉතින් බුල්ගේරියාවේ සොෆියා විතරක් නෙමෙයි තව ගොඩක් සිටි තියෙනවා. ඒ කියන්නේ බීච් සයිඩ් එක ගත්තාම බීච් සයිඩ් එකත් වෙනමම ලස්සනක් තියෙන්නේ. ඉතින් මම ඇවිල්ලා තියෙන අද බුල්ගේරියාවේ අගනුවරට. ඒ කියන්නේ සොෆියා කියන්නේ බුල්ගේරියා අගනුවර. ඉතින් මාරම ලස්සනයි. ඒ කියන්නේ පිළිවෙලයි වගේම ලස්සනයි පිරිසුදුයි. ඉතින් ඒකයි තියෙන විශේෂත්වය. ඉතින් බිල්ඩින්ග්ස් එහෙම ගත්තාම මාරම ලස්සනයි. ඒ වගේම මාරම ෆුඩ් මේ කැටගරි ගොඩක් තියෙනවා. ඉතින් ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඇත්තටම කිව්වොත් රුමේනියාවට වඩා බුල්ගේරියාව මාරම ලස්සනයි. එච්චරයි කියන්න තියෙන්නේ. ඉතින් තව අපි ඉස්සරහට ගිහිල්ලා බලමු කොහොමද කියලා.
ඉතින් මෙට්‍රෝ එකෙත් යන්න ආසාවක් තිබ්බා මේ මොන වගේද බලන්න. ඉතින් මෙට්‍රෝ එකේ මම ස්ටේෂන් 5ක් විතර එහාට ඇවිල්ලා ඉන්නේ. ටිකක් සිටි එකකින් එළියට ඇවිල්ලා ඉන්නේ දැන් මෙට්‍රෝ එකේ. ඉතින් ඇත්තටම කිව්වොත් රුමේනියාවේ මෙට්‍රෝ එකට වඩා ඒ කියන්නේ බුල්ගේරියාවේ තියෙන මෙට්‍රෝ එක, ඒ කියන්නේ සොෆියා සිටි එකේ තියෙන මෙට්‍රෝ එක ඇත්තටම සේෆ්ටි අතින් ෆස්ට්. ඒ වගේම මේ ඇතුලේ තනිකරම දුවන්නේ මේ මෙට්‍රෝ ඔක්කොම අලුත් ඒවා, අලුත් ට්‍රේන් දුවන්නේ. ඉතින් අනික ගාන සේම් වගේ. ඉතින් රුමේනියාවේ මෙහි මෙට්‍රෝ එකේ ප්‍රයිස් එක, ටිකට් එකේ ප්‍රයිස් එක සේම්. ඉතින් ඒ වුණාට බෙස්ම එක තමයි බුල්ගේරියන් මෙට්‍රෝ එක. මොකද සේෆ්ටි අතින් පට්ටම තැනක් දීලා තියෙනවා මේ බුල්ගේරියන් මෙට්‍රෝ එකට. ඒ වගේම තමයි ට්‍රේන් එක මාර්ම අලුත්. ඒ කියන්නේ තියෙන මෙට්‍රෝ ඔක්කොම අලුත් ට්‍රේන් තමයි දුවන්නේ. ඉතින් ඒක තාතල් මේ ඉතින් අමාරුම වැඩේ තමයි මෙට්‍රෝ එකේ කියවන්න බෑ. මෙහි බුල්ගේරියන් ලැන්ග්වේජ් එක තියෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් බහින්නේ කොහෙද කියලා කවුරු හරි ගෙන් අහපුවාම අපිට කිව්වහම ඒක අපිට මතක තියාගන්න ගොඩක් අමාරුයි බුල්ගේරියන් ලැන්ග්වේජ් එක. ඉතින් ට්‍රැවල් කරන්න එන කෙනෙක්ට අනිවාර්යෙන්ම ලේසිම දේ තමයි අපි මෙහි සිම් එකක් අරගෙන මැප් එක යූස් කරන එක. ඉතින් එහෙම නැතුව දැන් මං කරා වගේ කරන්න ගියොත් ගොඩක් ඇත්තටම අමාරුයි මේ පාරවල් හොයාගන්න. මම සාමාන්‍යයෙන් මෙට්‍රෝ එකේ යන විදිහ 6 දෙනෙක්ගෙන් විතර ඇහුවා. මේ අහලා තමයි හරියට මේ බහින තැන හොයාගත්තේ. මම මොකද මේ මෝල් එකට ආවේ. මේ මෝල් එකට එන්න තමයි මෙට්‍රෝ එකේ ආවේ. ඉතින් අහගෙන තමයි ආවේ. ඉතින් දැන් ටිකක් ඉඳගෙන ඉන්නවා මේ පොඩ්ඩක් මහන්සි අරින්න කියලා. මොකද ඇවිත් එකමයි කරේ ආපු වෙලේ ඉඳන් මේ දැන් ආයෙත් මෙට්‍රෝ එකේ නැගලා ආයෙත් සිටි සෙන්ටර් එකට යන්න ඕන. ඉතින් ගිහිල්ලා තව ටිකක් ඇවිදලා බලන්න ඕන කොහොමද කියලා. මේ ඕල් ටවුන් එකේ වටේම වගේ මං ඇවිද්දා. ඒ කියන්නේ ලොකු ඕල් ටවුන් එකක් නෑ සොෆියා සිටි එකේ. ඉතින් සාමාන්‍ය පොඩි මේකක් තියෙන්නේ. ඉතින් දැන් මේ පාරේ මෙතනින් එහාට ඔක්කොම යන්නේ කඳු පැත්තට යන්නේ මේ පාර. ඉතින් මෙතන ටනල් එකක් තියෙනවා, දිග ටනල් එකක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් කිලෝමීටර් භාගයක් විතර දිග ටනල් එකක් තියෙනවා මේ කන්දක් ඇතුලෙන් යන්න. ඉතින් ඒක යන්න නම් ඉතින් යන්න වෙන්නේ දුර බස් විතරයි යන්නේ ටනල් එක ඇතුලේ. මම බැලුවා යන්න ආසාවට. යන්න වෙන්නේ දුර බස් එක. ඉතින් ඒක අමාරු වැඩක්. ඉතින් ඒ හින්දා ආයෙ යන්න හදන්නේ සිටි සෙන්ටර් එකට. ඉතින් ගිහිල්ලා තව තියෙන්නේ මොනවද කියලා බලමු. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම ඉන්න. බුල්ගේරියන් ට්‍රැවල් එක කොහොමද වෙන්නේ කියලා. ඉතින් ඔයාලටත් අයිඩියා එකක් ගන්න පුළුවන්. ට්‍රැවල් එකක් දාන්න ආසාවෙන් ඉන්නවා නම් බුල්ගේරියාවට. ඉතින් මම කියන්නම් කොහොමද බෝඩ් ඊට පස්සේ බස් එක කොහොමද ටිකට්ස් බුක් කරගන්නේ. ඉතින් ඒ ඔක්කොම වෙන වීඩියෝ එකකින් අනිවාර්යෙන් කියන්න. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම ඉන්න. අපි ගිහින් බලමු සිටි සෙන්ටර් එකට කොහොමද කියලා ආයේ. ඉතින් ඔන්න දැන් වෙලාව ඉතින් 6යි කාලට විතර ඇති. ඉතින් 7ට හරියටම බස් එක තියෙනවා. ඉතින් මම උදේම මේ ඇවිදින්න යන්න කලින් බුකින් එක දාලා තිබ්බේ බස් එකේ. ඉතින් 7ට හරියටම බස් එක තියෙනවා. ඉතින් දැන් හදන්නේ මම බස් එකට යන්නේ. ඉතින් බුල්ගේරියාවල ගොඩක්
කියන්නේ ගොඩක්ම ඇවිද්දා. ඉතින් සාමාන්‍යයෙන් මම ආසාවෙන් හිටිය දේවල් ඔක්කොම වගේ මට කරගන්න හම්බුණා. ඉතින් වැඩිය ෆුඩ් යූස් කරන්න ගියේ නෑ. ඒ කියන්නේ වැඩිය ෆුඩ් ඉතින් වැඩිය ලොකුවටම ඇවිදින්න හම්බුනේ නෑ කියන්නත් බෑ. මොකද මේ ආපු උදේ මම පටන් ගත්තේ ඇවිදින්න හරියටම 4 විතර. ඉතින් 7 ඉඳන් දැන් වෙනකන් ඇවිද්දා. ඉතින් මට ආසාව තිබ්බේ මේ අර තිබ්බ ලොකු පල්ලිය ගාවට යන්නයි. තව මෙහි ගොඩනැගිලි ඒ කියන්නේ ඕල් ටවුන් එක බලන්නයි තමයි ආසාවෙන් හිටියේ. ඉතින් සොෆියා වල මීට වඩා තව ඕනනම් තැන් 4-5ක් විතර ඇති ඇවිදින්න යන්න. ඉතින් ටයිම් එකත් එක්ක ඇවිදින්න යන්න වෙන්නේ නැහැ. මොකද දැන් වැස්සක් වගේ එන්නත් හදනවා. මේ ආස කළු කරලා තියෙන්නේ. ඉතින් මම දැන් හදන්නේ 7 බස් එකකට මේ යන්න. ඉතින් යන ගමන් මම පෙන්නන්නම් කොහොමද බුල්ගේරියා වයි රුමේනියාව අතර කොහොමද තියෙන්නේ කියලා මේ පරිසරේ. ඉතින් සාමාන්‍යයෙන් ට්‍රේන් එකේ යනවා නම් තමයි ලස්සනට බලන්න පුළුවන් පරිසරේ. ඉතින් බස් එකේ යනවා නම් ලොකුවට පරිසරේ දකින්න පරිසරේ ලස්සන ඉච්චර පේන්නේ නැහැ. මොකද මේ බස් එකේ යන රෝඩ් එක එච්චරම මේ ලස්සන නැහැ. ඉතින් ට්‍රේන් එකේ යන රෝඩ් එක ඇත්තටම මාරම ලස්සනයි. ඉතින් මේ ඊයේ රෑයේදී කරවලයි ඊයේ රෑ මම මොනවද බලන්න උනේත් නැහැ. ඒ වගේම මම නිදාගත්ත එක තමයි කරේ. මොකද බස් එක නැගි 3ට නෙමෙයි. ඔව්. හරියටම බුල්ගේරියා බෝඩරේ පහු කරේ 3ට විතර. ඉතින් සාමාන්‍යයෙන් බෝඩරේ ළඟ ටික වෙලා නවත්තලා තියෙනවා. මොකද પાස්පෝර්ට් චෙක් කරන්න. ඉතින් ඒකත් එක්කම බලන්න හම්බුනේ නැහැ. නිින්ද ගියා. ඉතින් දැන් හදන්නේ ආයෙත් ගෙදර යන්න. ඉතින් මගේ පළවෙනි ට්‍රැවල් එක මේ වෙන රටකට ආපු. ඉතින් මගේ පළවෙනි ට්‍රැවල් එක ආවේ බුල්ගේරියාවට. ඉතින් ඊළඟට යන්න හිතාගෙන ඉන්නවා ක්‍රොයේෂියාවට. ක්‍රොයේෂියාව කොහොම වෙයිද දන්නේ නැහැ. ඒ කියන්නේ next month යන්න වෙයිද නැත්නම් මේ month එකේ යන්න පුළුවන් වෙයිද දන්නේ නැහැ. ඉතින් බලමු කොහොමද වෙන්නේ කියලා next travel එක. ඉතින් මං හදන්නේ බුල්ගේරියා travel එක මෙතනින් ඉවර කරන්න. ඉතින් යන ගමන් මම ඔයාලට පෙන්නන්නම් කොහොමද බුල්ගේරියා ඉඳන් රුමේනියාවට යන පාර දෙපැත්ත කොහොමද කියලා ඔයාලට පෙන්නන්නම්. ලස්සන තැන් තිබ්බොත් අනිවාර්යෙන්ම ඔයාලට පෙන්නනවා. ඉතින් එහෙනම් අනිවාර්යෙන්ම වීඩියෝ එක බලන්න. ඒ වගේම තමයි ෂෙයා පාරක් දෙන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි මගේ චිල් ප්‍රෝ මාලියා page එක මගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් like කරලා නැත්නම් Instagram page එක මගේ චිල් ප්‍රෝ මාලියා Instagram page එක follow කරලා නැත්නම් follow කරගෙන යන්න. ඒ වගේම තමයි ආයෙත් කියනවා ෂෙයා පාරක් දාගෙන යන්න අමතක කරන්න එපා. ඉතින් ආයෙත් අලුත් travel එකකින් හම්බෙමු. අපි ගිහින් එන්නම්. bye. ඉතින් ඊයේ රෑ ආවා වගේම බස් එකක් තමයි තියෙන්නේ යන්න. ඉතින් 4ට තමයි බස් එක යන්නේ. ඉතින් තාම වින්ටර් එකේ හින්දා 7 වුණත් ඉර බහැලා නැහැ තාම. ඉතින් ටිකක් එළියේ බලන්න පුළුවන් යන ගම. ඉතින් සීසන් එක ඉවර හින්දා වැඩිය සෙනග නැහැ. ඉතින් ඒ හින්දා කිසිම අපහසුවකින් තොරව ආතල් එකේ යන්න පුළුවන්. ඉතින් හැබැයි මං ආවට වඩා ගාණක් පේ කරන්න වුණා මේ බස් එකට. මොකද මේ බස් එක ක්‍රොයේෂියා යන එකක්. ඉතින් ක්‍රොයේෂියා යන එක රුමේනියාවට ගිහිල්ලා තමයි මේ බස් එක යන්නේ. ඉතින් ඒ වගේම තමයි අද කෙලින්ම ඩිරෙක්ට් රුමේනියාවට බස් නැහැ. ඉතින් ඒ හින්දා තමයි මේ වගේ බස් එකක් කට දාගන්න උනේ ටිකට් එක. ඉතින්
පොඩ්ඩක් ඉස්සෙල්ලා වඩා පොඩි ගාණක් වැඩි වුණා. ඉතින් අවුලන්න යද්දි බලමු කොහොමද කියලා දෙපැත්ත. ඉතින් මේ තව විනාඩි 20ක් විතර තියෙනවා යන්න. බලමු යද්දි කොහොමද කියලා.